සුබ දවසක් යාළුවනේ. අදත් අපි එකතු වෙලා ඉන්නේ HTML වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. අද අපි කියලා දෙන්න යන්නේ heading tag ගැන. ඒ කියන්නේ h1 h2 h3 විදියට tag දීලා කොහොමද අපි ඒවා බලාගන්නේ කියලා. h1 tag එක කියන්නේ heading. ඒ කියන්නේ මාතෘකාවක් විදියට HTML page එක ලියනවා නම් ඒක h1 tag එකක් තමයි අපි ලියන්න ඕනේ. දැන් අපි එක h1 tag එකක් අපි දැන් ලියලා මේ විදිහට h1 open tag එක close tag එක දාලා save කර ගන්නවා. save කරලා අපි file එකට ගිහිල්ලා double click කළාම අර කලින් වගේම මේක Chrome එකෙන් open වෙනවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් මේ පැත්තේ අපි h1 කියලා දාපු එක heading කියලා දාපු එක highlight වෙලා පේනවා. ඒ විදිහට තමයි h1 tag එකක් අපි ලියාගන්නේ. මේ විදිහටම අපිට h2 tag h2 එකක් ලියලා බලමුද? අර වගේම open h1 කියලා දැම්මා. open bracket එකයි close bracket එකයි දැම්මා. අපි ඊට ගහන්න ඕන text එක මේ විදිහට මෙතනින් දැම්මා. මේ විදිහට දැම්මා. save කරා. අපේ අර page එක දැන් අපි refresh කරලා බලමු කොහොමද ඒක පේන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් h1 එකට වඩා ටිකක් පොඩි h2 tag. ඒ විදිහට h3 tag එකක් h4 tag ඒ විදිහට ලියන්න පුළුවන්. එකින් එකට පොඩි වීකින් තමයි එන්නේ h2 h3 h4 h5 වගේ වෙනකොට. හරි. ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි HTML වලදී h1 tag කියන්නේ heading tag පාවිච්චි කරන්නේ. ඒ ඔයාලටත් ඕනෙම විදිහට tag එකක් මේ try කරලා බලන්න පුළුවන්. මේක ගොඩක්ම use වෙන්නේ heading. ඒ කියන්නේ මාතෘකාවගේ HTML page වල ලියනකොට තමයි. page එක refresh කරාම අර සාමාන්‍ය එක පිළිවෙලකට ඒක heading වෙනස් වෙනවා font size එහෙම. අදත් අපේ වීඩියෝ එකත් එකතු වෙලා හිටිය ඔයගොල්ලන්ට ස්තුතියි. අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. thank you.